Should have finished those deep fried ඉතින් chicken ගන්න wings යන්නේ from last night. Purple shade bundle එක. දැන් අපි පර්පල් ෂේඩ් බන්ඩල් එක මෙන්න තියෙනවා. වෙන මේක ගමු. පළවෙනි ඉතින් ට්‍රික් එකක් දාගමු. මේකෙන් දෙන්න දෙකක් දෙන්න. මේකෙන් 10 දෙකයි මේකෙන් 21 එකයි. ඔයාලට මෙන්න වේපන් රොයල් එකට ගිහිල්ලා ඒකෙන් 8000 එකක් දෙන්න. ඒක 10000 ඇත්තේ. ඊපස්සේ ඔයාලා මේක ගන්න ඇති. ඔන්න ගිහිල්ලා කොල්ලෝනේ කට් කරගෙන සෙටින්ග්ස් වලට යන්න ඕනේ. මේ ක්ලියර් කියන එක 1 2 3 4 5. ඕක පස් පාරක් ක්ලියර් කරන්න. අපි මේකට යන්න ඕනේ. දෙන්න ඉතින් ඔන්න පර්පල් ෂේඩ් බන්ඩල් එක තියෙනවා. පහේ තියෙනවා. ඒ දෙකක් වගේ ගන්න 122 හතරක් විතර දාන්න. ඒක නෑ. එකකින් නෑ. වැඩිච්ච ගමන් ආයෙ වැඩි වුණත් ඒකෙත් නෑ. හතරවෙනි එක හරි කෙල්ල වැඩිම ගයිස් කෙල්ල ඉන්නවා මට කෙල්ල ඉන්නවා මේ කෙල්ල කිට් එක මට තියෙනවා වුණත් හරි හතරකින් සමහර කට්ටියට හතරකින් එන්නත් පුළුවන් අපිට ඕන අපේ සුදු ෂේඩ් බන්ඩල් එක මේකෙන් ගන්න පුළුවන්. එහෙනම් අපි මේකෙන් ගන්න මේකෙන් ගමුනේ. මෙන්න දාමු. මෙහෙම දේ. හරි ඔන්න යාළුවනේ මේ පර්පල් ෂේඩ් බන්ඩල් එක ඇදලා මට පහෙන් වැදුනේ. පර්පල් ෂේඩ් බන්ඩල් එක පහෙන් වැදුනා. අපි දැන් මේක සේව් කරන් තියාගමු මේක. සුපිරි පර්පල් ෂේඩ් බන්ඩල් එකත් ඔන්න එහෙනම් ගත්තා ගායිස්. ඔයාලත් ගත්තා නම් කමෙන්ට් එකක් දාන්න යන්. මට ස්පින් පහයි ගියේ කොහොම හරි ගන්න. ඔන්න එහෙනම් guys purple shade bundle එකක් Oh man, I should have finished those deep fried chicken wings from last night. මේක. මේ වෙනවා ගයිස් ලෑස්තිලා ඉන්න ගයිස්. ඉතින් හෙට ආයෙ දෙන්න යන්න ඉතින් නම් තව වීඩියෝ එකක් දාන්න. ගන්න විදිය. එහෙනම් අපි තව මොකක් හරි එකක් දාමු. අපි මෙයා දාමු. මෙන්න මෙයා. ආ මම මෙයාව කම්ප්ලීට් කරලා දාන්නේ. එදා. හරි එහෙනම් මෙයා දාමු. මේක මං නිකන් දාන්නේ මේක වැදුනත් එකයි නැතත් එකයි. ඔන්න එහෙනම් කන්නඩි දෙක වැදුනා. කන එන. කට්ටියට මගේ ID එක ඕන නම් මෙන්න. ඔන්න එහෙනම් ඉතින් එන්න තියෙනවා මගේ ID එක. බුයියා පාස් අම්මා එකේ. එහෙනම් යාළුවනේ goodbye guys. ආදරේ මගේ වීඩියෝ බලන සෙට් එකටම. Bye guys.